भी सीर दस अति लगू होयाई हद කාලයට සිනමා රූප රාමුවේ සියුකුණ තම පෞරුෂය විහිදවනා වූ සුරූපි රජිනියන් බිහි වෙනවා. සිංහල සිනමා මංචයේ 60 දශකයේදී පිපෙන කුසුම් චිත්‍රපටයෙන් සිනමා තාරකාවියක් බිහි වුණා. ඇය 60 දශකයේ සිට මේ දක්වාම නිසකයෙන් ලද රංගන ශක්තිය නිසාම සිනමා ලෝකයෙන් අතරේ අතිශය ජනප්‍රිය චරිතයක් වුණා. ඒ වෙනකෝරු හොනව ප්‍රවීණ රංගන ශිල්පිනී සුමනා අමරසිංහ අලංකාර ප්‍රීති නෝකේ පින්සින පාවී දේසී සිංගාර ගීතේ මගේ නින්නාද දෙවි රවි අද දවසේදී තම මතකයේ සුමීරියාව ආවර්ජිනේ කරන්නේ මේ අයරින් මට මතක විදිහට මම රඟපාපු චිත්‍රපටි ගොඩක් තියෙනවා. ඒ අතුරින් මං පළවෙනිම තෝරගත්ත චිත්‍රපටිය තමයි ලොකුම හිනාව. ලොකුම හිනාව චිත්‍රපටියේ ඒ සින්දුවට මං හරිම කැමතියි. ඒක තමයි කැකුළු මලක පෙති මත මුතු කඳුළු කැට සලා කැකුළු මලක පෙති මත මුතු කඳුළු කැට සලා කඳු මුදු නින්දිය ඇල්ලක රිදී දිය ගලා පෙරනු දුටුව ගං ඉවුරක තවලි තනිතලා මගේ පිනට ඇත මෙනික තැනක සංගවලා මගේ පිනට ඇත මෙනික තැනක සංගවලා ඒ චිත්‍රපටිය රූගත කරන්න යනකොට මට මතකයි මම ජීප් එකක් එලවගෙන යනවා. ඒ ජීප් එක එලවගෙන යනකොට ඒ චිත්‍රපටි කැමරමන් කිව්වා මට හසුරව ගන්න පුළුවන් විදිහට යන්න කියලා. නමුත් මම පුදුම වේගයකින් එලවලා තියෙන්නේ. ඉතින් ඒක 3-4 පාරක්ම ගන්න සිද්ධ වුණා. ඒකට පස්සේ තමයි මේ සින්දුව රූගත කරේ. කැකුළු මලක පෙති මත මුතු කඳුළු කැට සලා කඳු මුදු නින්දිය ඇල්ලක රිදී දිය ගලා පෙරනු දුටුව ගං ඉවුරක ලවලි තනිතලා මගේ පිනට ඇත මෙනික තැනක සංගවලා මගේ පිනට ඇත මෙනික තැනක සංගවලා පුරා අමුතුම සුවඳක් මතුවේ සිතු පැතු සම්පත මතු මා සතුවේ කවුරුන්දෝ පියන ගන්නේ කවුරුන්දෝ අතවනන්නේ කවුරුන්දෝ පියන ගන්නේ කවුරුන්දෝ අතවනන්නේ වාසනාව පියන ගන්නේ වාසනාව අතවනන්නේ වාසනාව පියන ගන්නේ මගේ මතකෙන් හැටියට සූකිරි කියලා චිත්‍රපටියට මම හරිම කැමති හේතුව ඒ චිත්‍රපටියේ මට මං හිතන්නේ ප්‍රථම වරටම ලැබිච්ච චරිත දෙකක් තමයි මං කරේ ඒකට ද්විතීය චරිත දෙකක් ඉතින් ඒකේ එක චරිතයක් තමයි වෙස්ටර්න් ගර්ල් කෙනෙක් අනෙක් චරිතය තමයි ගැමි ඉතින් ගැමි සහ වෙස්ටර්න් චරිත දෙකම මට කරන්න ලැබුණේ ඒ ජෝදේවානන්දන් මහත්මයාගේ සූකිරි කෙල්ල චිත්‍රපටියේ එක චරිතයක පෙම්වතා රෝය් අනිත් චරිතයේ පෙම්වතා ජෝතිපාල අලංකාර රාත්‍රියාමේ සුංගාර ගීතේ පාවේ සංසාර සීනේ මාගේ සංසාර දැසේ පාවේ අලංකාර රාත්‍රියා सुंदर गीते पावे संसार सीने मागे संसार देसे पावे अलंकार
अंधकार रात्रि අතරම මං හරි ආසයි ඒ ගීතේට ජෝතිපාලගෙන් පුදුම සහයෝගයක් ලැබුණා ඒ ගීතේ අපි චිත්‍රපටි ගත කරනකොට ඉතින් මං හිතන්නේ ඒ කරපු චරිතය ඒ කරපු ගීතය ඉතාමත්ම ජනප්‍රිය වුණා ජෝතිපාලත් හරිම කැමති ඉතින් මට ඒක මතක් වෙනවා ඇත්තටම මේ ඒ ගීතේ සුත්‍රිකෙල්ල චිත්‍රපටිය හැමතිස්සෙම මතක් වෙන වෙලාවට ඒ ගීතය මට මතක් වෙනවා සුකිරි කෙල්ලේ මොකද මිසේ තරහද මණිකේ ඔබ දන්නනේ සුකිරි කෙල්ලේ මොකද මිසේ තරහද මණිකේ ඔබ දන්නනේ से आक बला इन्ने अद तरह वेला मानम मनिके मैं वरद किरुए मानम मनिके मैं वरद किरुए आदरे उब कई अनी सूकिरी कुल्लो गुरु किला कोहे दगीमा तानी करला सूकिरी कुल्लो सुकिरी किले मुकदम से तरह मन के बदनानी सुकिरी किले मुकदम से तरह मन के बदनानी මගේ මතකයේ තියෙන තවත් හොඳ චිත්‍රපටියක් තමයි ඔබයි මමයි.
ඔබයි මමයි කියන්නේ රෝයි මමයි. ඒ කියන්නේ අපි දෙන්න තමයි රෝයි ඩි සිල්වා සුමන අමරසිංහ තමයි ඒ චිත්‍රපටියේ ප්‍රධාන නළුනිලි වල. ඉතින් ඇත්තටම මේ චිත්‍රපටිය කරේ අපේ හොඳ මිතුරේ ඩීඑම් චන්ද්‍රසේන. ඉතින් ඒ මහත්මයා කරපු නිෂ්පාදනය කරපු චිත්‍රපටිය අධ්‍යක්ෂණය කරේ ජෝ දේවානන්ද. වාසිය දුතු තැනි පැත්තට නැමින මානෙන් පිරුනම හිම්බි හිටිනා කාගෙත් ඉරනම කොටලා තිබිනා දෙයක් ලොවේ ඇත කිව්වොත් හපනා වාසිය දුතු තැනි පැත්තට නැමින මානෙන් පිරුනම හිම්බි හිටිනා කාගෙත් ඉරනම කොටලා තිබෙනා දෙයක් ලොවේ ඇත කිව්වොත් හපනා. ඉතින් රෝයි මමයි ඒ චිත්‍රපටියේ රඟපාද්දී හොඳ අත්දැකීම් රාශියකට මුහුණ දුන්නා. අපි බණ්ඩාරවෙල ප්‍රදේශයේ තමයි ගීත රූගත කරේ. ඒකේ ඒ ආස කරන ගීතයක් තමයි රෝයිගේ මගේ මේ ගීතය. ඉතින් ඇත්තටම මම හරිම ආසයි ඒ චිත්‍රපටියේ ගීතයට. ඒ ගීතය පටි රූගත කිරීමට බණ්ඩාරවෙල බදුල්ල නුවර එළිය හැම තැනම ගියා. ඉතින් මම නම් ඒ ගීතය දකින්න හැමතිස්සෙම ආසයි. ඒ තරමටම ලස්සන ගීතයක්. Hiding here, something in world, tell you happen. Ginigani kelambeti aul vesanin, tavakinik sodati deyat me odin. Ginigani kelambeti aul vesanin. तव के निक सोधती देयत में उड़े याची उबुल तो पिहा तुन गनन बैट दिदी मट मतक में वा सिनावाई इनावाई चित्रपाटी है ए चित्रपाटी मात्ते का रंग पैवे एकाले තරුණියන්ගේ සිහින කුමාරයා වෙච්ච තිස්ස විජේ සුරේන්ද්‍ර. සමුදුරයිරලයිවාගේ දුර ඈත සුතන් ආවේ මා සසර පුරා පැතුසේ පියේ මල් පුදා ආදරේ අලුයමයි හිරුයිවාගේ හැමදාම පැමිණ मा ससुर पुरा पेतु से पी मल कुबुदा आदरी ඇත්තටම ගිනි කාස්ටක අවුවේ දැල්ලේ සමුදුරයි රැළයි වාගේ කියන ගීතය අපි රූගත කරා. ඇත්තටම හරිම සුන්දරයි. ඉතින් ඒ කාලේ අපේ ජනප්‍රියත්වය මගේ තිස්සගේ සෑහෙන්න තිබුණා. ඉතින් සෙනඟ පිරීලා හිටියා. නමුත් කිසිම දෙයක් අපි දන්නේ නැහැ කවුරුත් හිටියේ නැහැ වගේ රඟපෑවා. ඒ ගීතය හරියට ප්‍රේක්ෂකයන් අතර ජනප්‍රිය වුණා. ඇත්තටම ඒ ගීතය අදටත් ජනප්‍රියයි. ඉතින් මගේ මතකයට එන්නේ ඒ ගීතය. සමුදුරයි රළයි වාගේ दुराई वागे दुर ऐत सुतन आवे मां ससर पुरा पै तुसे ये मल पुदा आदरे अलुया माई हीरो वागे हम दाम पेने आवे मां ससर पुरा पै तुसे पिए ඊළඟට මගේ මතකයට එන්නේ ශීලා චිත්‍රපටිය. ශීලා චිත්‍රපටියේ මගේ අම්මට රඟපෑවේ ජීවරාණි කුලකර සූර්ය. මගේ පෙම්වතා විදිහට රඟපෑවේ රෝයි ඩි සිල්වා. ඇත්තටම රෝයිමයි ඒ දවස්වල හරිම ජනප්‍රියයි.
අපි දෙන්නට ලැබිච්ච ගීත මේ මං හිතන්නේ කියන්න බැරි තරම් ගීත ගොඩක් තියෙනවා නමුත් මේ ප්‍රෝග්‍රෑම් එකේ පින්නන්න බැරි වෙයි ඒත් මේ ගීතේ ඒ අතුරෙන් අපි තෝරාගත්තේ පුදුම විදිහට මේ ගීතේ තමයි රෝයි මමයි ශීලා චිත්‍රපටියේ රූගත කරපු මා ප්‍රේම රූපිකා පෙම් ලෝකේ දේවිකා කියන ගීතේ මා ප්‍රේම රූපිකා පෙම් ලෝකේ දේවිකා මල්රානි රන් වන් ලෝකේ ඔබ බෑවේ ආදරේ ඒ ගීතය ඇත්තටම රූගත කරාට පස්සේ ඒ චිත්‍රපටියේ ප්‍රොඩියුසර් ඇවිල්ලා අපි දෙන්නට ගෙන කිව්වා ඕගොල්ලන් දෙන්නම ඉන්දියාවට එක්කන් යන්න ආසයි කියලා. ඒ තරමටම එයා හිතපු විදිහේ මොකද හේතුව එහෙම කියන්නේ එයා ජෝසුගන්දා ඉන්දියාවේ දමිල නිෂ්පාදකවරේ ඒගොල්ලන්ට හරියට මේ සින්දුව හිතට ඇතුවා. ඉතින් මම හිතන්නේ දැනටත් ටීවී එකේ යනකොට හුඟා දෙනෙක් ඒ ගීතයට කැමතියි අපිට කෝල්ස් එනවා හරිම ලස්සන සින්දුව කියලා. ඉතින් අපි බලමු ඔයගොල්ලොත් කැමතිද කියලා. අනුලා ආදරේද? මල්ලෝකේ සිදේවි මල්ලෝකේ පාවිවි මල්ලෝකේ සිදේවි මල්ලෝකේ පාවිවි පාදාදෝ පෙම් කුමරාම්මක් මගේ ප්‍රේම රාජයයි මා ප්‍රේම රූපිකා පෙම් ලෝකේ දේවිකා මල් රාණී රන් වන් ලෝකේ ඔබ පෑවේ ආදරේ ඊළඟට මගේ මතකයට එන්නේ සුදු පරවියෝ චිත්‍රපටියේ තිස්ස සමග සයිකල් එකක අපි කියපු ගීතයක් ගිම්හානේ හද නිවුනා මధుර වසන්තයේ මැවුනා ඇත්තටම ඒක අපි රූගත කරේ නුවර පාක් එකේ වෙල්ස් පාක් එකේ ඉතින් තාමත් අදටත් ඒ ගීතය ජනප්‍රියයි ඒ ගීතය නිසා ඇත්තටම අපිට රසිකව තවත් ගොඩාක් වැඩි වුණා. මං හිතන්නේ ඒ ගීතයට තාමත් අපේ රසික ජනතාව හුඟක් කැමතියි. ගිම්හානේ හද නිවුණා මధుර වසන්තය මෙවුණා. ගිම්හානේ හද නිවුණා මధుර වසන්තය සිනමා රූපරාගයේ සුහසක් යනතාවකී හතු දින තාරකාව්‍ය සුමනා අමරසිංහයන් තම සුපාන් ජීවිතයේ විවේකය ගත කරමින් තම හදවතින්ම සිනාසෙමින් අතීතා වර්ජිනියේ මිහිරියාව කිනාවේ මෙලෙසින් නිල් අහස විහි මතුවලා පොළොවේ දුකසේ පාවෙනවා කිම්හානේ ඉරු නැගලා විපුණු කුසුම් පෙති පරවෙනවා පලසේ පිලි කඳුළු සලා ලොවට වියෝ දුක පතල කලා ඔබගේ ආදර මදු ගීතේ වෙනදා මෙන් තව නැත නැතේ ඇයි මේ මී කට වැල පෙන්නේ නිල් අහසේ උමතු වල දුලි දුකසේ පාවෙනවා ගිම්හානේ ඉරු නැගලා